සුබ දවසක්. ඔබ සෞඛ්‍යමත් පුද්ගලයෙක්ද? තමන් සෞඛ්‍යමත්ද කියලා හිතන්න කලින් සෞඛ්‍ය කියන්නේ මොකක්ද කියලා අපි හරියටම දැනගමු. ලෝක සෞඛ්‍ය සංවිධානයට අනුව සෞඛ්‍ය කියන එක නිර්වචනය කරලා තියෙන්නේ යම්කිසි පුද්ගලයෙක් තුළ පවතින කායික, මානසික සහ සමාජීය යහපැවැත්ම වගේම රෝග සහ ආබාධ වලින් තොර වීමේ තත්ත්වයයි. තවදුරටත් ලෝක සෞඛ්‍ය සංවිධානය පැහැදිලි කරනවා ඕනෑම පුද්ගලයෙකුට මේ ලෝකය තුළ තිබෙන සෞඛ්‍ය පහසුකම් නිසි ලෙස භුක්ති විඳීමට කිසිම භේදයකින් තොරව පූර්ණ අයිතිය තියෙන වගත්. අපි මේ සමාජය තුළ මොන තරාතිරමක හිටියත් අපේ සෞඛ්‍යමත් බව නිසි ලෙස පවත්වාගෙන යන්නේ නොමැති නම් එතන අපට හිතන්නට දෙයක් ඉතිරි වෙනවා. ජීවිතේ මනා පැවැත්මට මේ සමාජයේ යහපත් ලෙස ජීවත් වන්නට සෞඛ්‍යමත් පුද්ගලයෙකු ලෙස සමාජය තුළ හිටගන්නට අවශ්‍ය කරන වටපිටාවට පුංචි අත්වලක් අප විසින් ඔබට ලබා දෙන්නට සූදානම්. ඉදිරියට ඔබට වටින බොහෝ දේ ඔබ ළඟට ගෙනත් දෙන්නට අපි සූදානම්. එතකන් හොඳින් ඉන්න. Be well.